friends, welcome all of you to English by English. In this video, we are going to learn new spoken English pattern. හරි අපි මේ වීඩියෝ එකෙන් තවත් අලුත් spoken English pattern එකක් ඉගෙන ගමු. හරි අපි අද මේ ඉගෙන ගන්නේ 30 වෙනි pattern එක. අපි මේ වෙනකන් ඒ කියන්නේ pattern 30ක් ඉගෙනගෙන තියෙනවා. ඔයා මුලින්දම මේ pattern බලපු කෙනෙක් නම් ඔයාට පුළුවන් දැන් හොඳට මේ pattern භාවිතා කරලා ඔයාගේ අදහස් අනිත් අය එක්ක හොඳට ඉංග්‍රීසියෙන් හුවමාරු කරගන්න. ඉතින් ඔයා තාමත් මේ pattern බලපු නැති කෙනෙක් නම් මතක් කරනවා මේ pattern උත් බලන්න කියලා. මොකද ඒක ගොඩක් ප්‍රායෝගික pattern. ඔයා බැරි වෙලාවත් මේ වගේ pattern ඉංග්‍රීසි කෝස් එකක් මාර්ගයෙන් හරි ඒ වගේ දෙයක් ඉගෙන ගන්න ගියා නම් ලොකු මුදලක් ඔයා කරන්න වෙනවා හිට මේ වගේ pattern සංඛ්‍යාවක් ඉගෙන ගන්න. ඒත් සමහර විට මේච්චර pattern සංඛ්‍යාවක් ඉගෙන ගන්න බැරි වෙන්න පුළුවන්. හරි අපි අද කොහොම හරි 30 වෙනි pattern එක සාකච්ඡා කරමු. අද අපි මේ pattern එක සාකච්ඡා කරන්නේ මෙන්න මේ වගේ මම කතා කළේ ඔයාට දෙයක් කියන්න. මම කතා කරේ ඔයාට සුබපත. මම කතා කළේ ඒ දේ ගැන චෝදනා කරන්න. මෙන්න මේ වගේ මම කතා කළේ කියන දේ දාලා යම්කිසි හේතුවක් කියන්න තමයි අද අපි ඉගෙන ගන්න මේ pattern එක. හරි අපි බලමු වීඩියෝ එකට ගිහින් කොහොමද මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් හරියාකාරව කියන්නේ කියලා. ඒ වගේ මතක් කරනවා ඔයා තාමත් මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා English by English YouTube channel එකත් එක්ක දැන්ම එකතු වෙන්න කියලා. ඒකෙන් ඔයාට ඔයාගේ ඉංග්‍රීසි භාෂාව හැකියාව වර්ධනය කරගන්න ලොකු උදව්වක් ලබා ගන්න පුළුවන්. හරි එතකොට අපි මේ pattern එකට ආවම අද අපි සාකච්ඡා කරන්නේ මම කතා කළේ ඔයාට දෙයක් කියන්න. මම කතා කරේ ඔයාට සුබ පතන්න. මම කතා කළේ ඒ ගැන චෝදනා කරන්න. මෙන්න මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන දේ තමයි අපි මේ pattern එකකින් ඉගෙන ගන්න. හරි එතකොට මේ වගේ අදහසක් ඉංග්‍රීසියෙන් කියන්න අපි යොදාගන්නේ මේ I am calling to කියන pattern එක. එතකොට මේ pattern එක යොදා ගන්න නම් මුලින්ම අපි යොදනවා I am calling to කියන phrase එක. ඊට පස්සේ අපි ඒකට verb infinitive එක යොදලා තමයි මේ වාක්‍ය අපි සම්පූර්ණ විදියට අපි අදහස කියන්න ගැලපෙන්න හදාගන්නේ. අපි ඒක උදාහරණ කීපයක් මගින් සාකච්ඡා කරමු. එතකොට ඔයාලට මේක හොඳට පැහැදිලි වෙයි. හරි මම මුලින්ම උදාහරණයක් කරන් තියෙනවා. මම කතා කළේ ඒ ගැන චෝදනා කරන්න. එතකොට ඒ කියන්නේ I am calling to complain about it. එතකොට මුලින්ම I am calling to කියන phrase එක ගන්නවා. ඊට පස්සේ ඒකට complain කියන verb එක දානවා. verb infinitive විදියට. ඊට පස්සේ වාක්‍යයේ ඊට කොටස දානවා. ඊට පස්සේ වාක්‍ය මම කතා කළේ ඔයාට දෙයක් කියන්න. I am calling to tell something to you. එතකොට ඒක මුලින්ම I am calling to කියන කොටස දානවා. ඊට පස්සේ tell කියලා verb infinitive එක දානවා. ඊට පස්සේ something to you කියලා වාක්‍යයේ ඊට කොටස දානවා. හරි ඊට පස්සේ උදාහරණේ I'm calling to wish you. මම කතා කරේ ඔයාට සුබපතන්න. ඒක තමයි ඒකේ තේරුම. එතකොට ඒකෙත් මුලින්ම I am calling to කියලා දානවා. ඊට පස්සේ wish කියන එක verb infinitive විදියට දානවා. ඊට පස්සේ you කියලා වාක්‍යයේ ඊට කොටස දානවා. එතකොට මේ විදිහට තමයි අපිට මේකෙන් උදාහරණ හදන්න පුළුවන් වෙන්නේ. අපි තවත් උදාහරණ කීපයක් සාකච්ඡා කරලා බලමු. I am calling to explain it. කතා කරේ ඒක පැහැදිලි කරන්න. එතකොට ඒකේ තේරුම ඒක තමයි මේ I am calling to explain කියන එකේ තේරුම. මම කතා කරේ ඒක පැහැදිලි කරන්න කියන එක. ඒකෙත් මුලින්ම I am calling to කියන එක දැම්මා. ඊට පස්සේ explain කියන එක දානවා verb infinitive එකේ තියෙන. ඊට පස්සේ it කියලා දානවා වාක්‍ය ඊට කොටස විදියට. මම කතා කරේ ඔයාට තොරතුරු ටිකක් දෙන්න. එතකොට ඒක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ I am calling to give some information to you. එතකොට ඒක මුලින්ම I am calling to දානවා. ඊට පස්සේ give දානවා verb infinitive විදියට. ඊට පස්සේ some information to කියලා වාක්‍යයේ ඊට කොටස දානවා. එතකොට මේ විදිහට තමයි මේ I am calling to කියන pattern එක දාලා අපිට වාක්‍ය හදලා අපේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. හරි එතකොට අපි අද ඉගෙන ගත්තේ මේ I am calling to කියන pattern එක අපේ 30 වෙනි pattern එක විදියට. ඉතින් ඔයාලට මේ pattern එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම තනියම වාක්‍ය හදලා යටින් කමෙන්ට් කරන්න. පුළුවන් තරම් මේක ඉදිරියට භාවිතා කරන්න. මේ වීඩියෝ එක දෙපාරක් තුන් තේරුම් නැත්නම් තියෙනවා නම් ඒ දේවල් හරියට ප්‍රැක්ටිස් කරලා ආයේ මේ pattern එක හොඳට පුරුදු වෙන්න හැමදාම. එතකොට මේ pattern එක ඔයාලට නිකම්ම සාමාන්‍ය ඉංග්‍රීසි කතා බහ යොදා ගන්න පුළුවන් pattern එකක් බවට පත් වෙයි. ඒ වගේ මතක් කරනවා ඔයා තාමත් English by English YouTube channel එක අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඉස්සරහට තියෙන වීඩියෝ ඔයාලඟට ඉක්මනට ගෙන්න ගන්න bell icon එක click කරන්න. So thank you for watching video. I will look forward to see you in next video. Thank you. Please work hard to achieve your goal and practice your English day by day.